ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම අද මම අද ඔයගොල්ලන්ට අරන් ආවේ පවුලේ හැමෝටම හරියන්න ඉක්මනින්ම රසට හදා ගන්න පුළුවන් රෑ කෑමටත් උදේ කෑමටත් දෙකටම ගැලපෙන කෑමක්. ඉතින් මේක අවුරුද්දෙන් උඩ පොඩ්ඩන්ට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මම විදි දෙකකට හදනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ රස අනුව ඒ දේවල් වෙනස් කරගෙන ඔයගොල්ලන්ගේ රසට හදා ගන්න. ඉතින් මේක හරිම ලේසි හදන්න. ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නෙත් නැහැ. අපි බලමු මොනවද ඕන වෙන්නේ කියලා. පිටි ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති පිටි වර්ගයක්. පාන් පිටි හෝ ආට පිටි, පුන තිරිඟ පිටු, ඒ ඕන පිටි වර්ගයක්. මම අරන් තියෙනවා ග්‍රෑම් 300ක් රස අනුව ලුණු, බේකින් පවුඩර් තේ හැඳි 4න් එකක් අරන් තියෙනවා. ඔලිව් තෙල් මේස හැඳි 2ක්. ඉතින් ඔලිව් තෙල් ඔයගොල්ලන්ට නැති නම් ඔයගොල්ලන්ට පුළුවන් දිය කරගත්ත බටර් ගන්න. එහෙම නැත්නම් පොල් තෙල්, එළවලු තෙල්, රටකජු තෙල්, සූර්යකාන්ත තෙල් මේ ඕනි දෙයක් ඔයගොල්ලන් පාවිච්චි කරන දෙයක් එකතු කරන්න පුළුවන්. එකතු කරලා හොඳට අතේ ඇලෙන්නේ නැති මිශ්‍රණයක් හදාගන්න. වතුර ටික ටික එකතු කරලා වතුර මිලිලීටර් 150ක් වගේ යයි මේ පිටි ප්‍රමාණයට. මොකද මම ගත්තේ පූර්ණ තිරිඟ පිටි. වතුර ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම පිපෙන්නේ නැහැ. හොඳට සුදු පිටි වගේ. සුදු පිටි ගන්නවා නම් ඔයගොල්ලන්ට මීට වැඩි ටිකක් හොඳට පිපිලා පිටියේ කෙනවා. ඉතින් මම චීස් තමයි මැද මිශ්‍රණයට එකතු කරන්නේ. බබාලා කැමති නිසා ඔයගොල්ලන්ට පුළුවන් හොඳ සැරට රසට මිශ්‍රණයක් හදලා එකතු කරන්න. මස් මාළු, බිත්තර, එළවලු, පැන්කේක්, එළවලු රොටි හදන්න අපි මිශ්‍රණය හදන්නේ. ඒ වගේ හොඳ රසට මිශ්‍රණයක් හදලා ඔයගොල්ලන්ට පුළුවන් එකතු කරගන්න. මම බබාලාගේ රසට ඒගොල්ලන්ට දෙන නිසා චීස් තමයි එකතු කරේ. ඉතින් මේ විදිහට හොඳට පිටි එක දිග අරගෙන බටර් ටිකක් ගා ගන්න ඕනේ. මම ඒ ගත්ත පිටි ප්‍රමාණයෙන් 4ක් හදනවා. ඉතින් මේ විදිහට බටර් ගාගෙන චීස් තියලා මේ විදිහට රෝල් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට හදා ගන්නවා. මේ තියෙන දෙවෙනි එක මම මොසරෙල්ලා වලින් ඒකත් ඒ විදිහටම තමයි හදන්නේ. ඉතින් මේ මැද මිශ්‍රණයේ රසට එන තරමට ඔයගොල්ලන්ට මේ කෑම එක ගොඩාක් රසවත් කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ රසට, බබාලාගේ රසට ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත 4. ඊට පස්සේ මේ වගේ පෑන් එකක් ලිපේ තියලා බටර් හෝ තෙල් මේස හැන්දක් විතර එකතු කරලා ටිකක් රත් වෙන්න තියන්න. ඊට පස්සේ අර හදාගත්ත තෙල් ටික රත් වුණාට පස්සේ අර හදාගත්ත ටික මේ විදිහට තියලා දෙපැත්ත හරව පුෂ්‍ය ගන්නයි තියෙන්නේ. ඉතින් අඩු ගින්දරේ මේක කරගන්න. මොකද හොඳට මැද පිච්චෙන්නත් ඕන නිසා, හොඳට තැම්බෙන්න ඕන නිසා මැද අඩු ගින්දරේ තියලා හදා ගන්න ඕගොල්ලන්. ඉතින් මම මේක අවන් එකක හදලා නැහැ. මොකද ගොඩක් වෙලාවට අහනවා මේ වගේ දෙයක් හදපුවාම අවන් එකේ හදන්න පුළුවන්ද කියලා. ඉතින් මම අවන් එකේ මේ විදිහට හදලා නැහැ. ඒක ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් උත්සාහ කරලා බලන්න මොන විදිහටද එන්නේ කියලා. ඉතින් මම හදලා නැති නිසා මට ඒ ගැන කියන්න දන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ටික. ඉතින් රෑ කෑම වේලකට, උදේ කෑම වේලකට වඩාත්ම සුදුසු එළවලු ටිකක් තම්බලා සලාඩ් එකක් වගේ හදලා මේ වගේ එකක් එක්කලා ඕගොල්ලන්ට රෑ කෑම සරලව හදා ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩන්ටත් වෙනස් දෙයක් වෙයි. එහෙනම් ඕගොල්ලන්වත් හදලා බලන්න. ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් ලේසියෙන්ම හදා ගන්න පුළුවන් රෙසිපි එකක් අරන් එන්න. හැමෝම පරිස්සමින් ඉන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.